ඔයාලට මතකද වැල්ලවත්තේ? ආ හරි කොළඹ. පාලම ගාව නුග ගහේ ඉන්නේ ඔය බඩු. කොළඹ ඉන්නේ. අන්න දෙහිවල සූ එකේ ඉන්න අම්බාන. උන් තමයි. කොහොමද? මැරලානේ හදන්නේ. උන් ඒ වෙලාවට ආ මේ මෙතනම ඇවිල්ලා ආ ඒක තියෙන්නේ. ඔයත් මෙතනම ආවේ. ඈ මේ උඹට කිව්ව මං ගන්නම් ඈ. මං ආපහු ඒ පැත්තට යන හින්දා ඉතින් කියලා ආවා. ඉතින් මේ දවස් ටිකේ එහෙම ගහන්න පෙරදි. මල වතුරනේ ඉතින්. ඒක ඉතින් මේ මං මේ රුවන් නන්ද? උන්ගේ වතුර ගතිය වැඩි අපේ. වතුර නේද යන්නේ. ඔව් ඒක. ආ අරකට ගිහලා නේ. මං පෙට්ටි එන කොහොමද දැක්කා. අපේ පැත්තේ හොට කපන්නේ. හොට කපන්නෙත් නෑ බං ඔය මේ කොරළ ටික බං ඔහොම මේ කපන විදියත් මේ කොර ගහන්න. කොර ගහන්න. වෙනස් නේ තැනින් තැනට. මස් කපන ක්‍රමයට කපන්නේ බං. හ්ම්. අර හරක් කපන එක නේ. උන් දන්නේ ඒ වනේ. කෙලින්ම මස් කපන විදියට. හරක් කපන අයියට වෙනම මේවා මාරු ලැජ්ජද නේ. කවුද කිව්වේ? මං තමයි. නෑ. ඈ? නෑ ඔයාට කවුරු හරි මේ මෙයාත් මගෙන් ඇහුවා. බොරුවක් කියලා. ඔව්. රවට්ටලා. කවුරු කෙප් එක ඒ මට එක්කෙනෙක් කීවා කොහොමද? ඔය කොටේ තරම් හරියන්නේ නෑ ඔය. අරක හදා හදන්න ඕනේ. මං එදා මේ ළඟ දවස වීඩියෝ එකක් ගන්න ගියා එක්කෙනෙක්ගේ. ගියා 3000ක් දීලා කොටයක් ගන්න. අන්නේ සියඹලා දැන් තනිකර මේ කොටු කොටයක්. පැක්. ටිකක් ඝනකම්. සුකුද? ඔව්. සියඹලා තමයි හරියන්නේ. මේක සියඹලා කොටයක් තමයි ඒ වුණාට ඒක හරියන්නේ. හරියන්නේ හරියන්නේ. රුපියල් 3-4000 නේ රෝමයත් එදා කොට කෑල්ලක් කපන් ඇවිල්ලා ඒක 3-4000 වැඩි කියන්නේ. මං කිව්වා දැන් මාස ගාණක් වෙයි නම් කියන අර මේ ගහක් කපලා දාලා තියෙනවා. යන් යන් කාවා හරි. එතන දැන් පොට්ට එක අවුල් මාමේ. ඈ? එතන පොට්ට එක අවුල් දැන්. අර අස්සෙනේ ගහලා තියෙන්නේ. ඔව්. වීඩියෝ කරන්නත් අමාරුයි. ගහස්සේ නේ. ඔව් දැන් මං යවෙන්නෙම නැත්තරම් බං. ඒ ඉන්නවද දන්නේ නැත්තේ. මේ අර පළවෙනි පුරා. ආ ඔව්. ආ ඔව්. අඩෝ එක කැටලාවක් ගියා ලක්ෂ 2ක් බං ඒ එතනින් දාපු එක. ඊයේ කැට්ලෙක් කැපුවා කිව්වා. මං ඊයේ උදේ පාන්දර එකෙක් කපලා දාලා ආවේ. ඔයාද කැපුවේ? ඔව්. ආ. අර රසනේ මොනවාද? ලොක්කද? ඔව්. ඔව්. ඒක කොහොම වෙදින් බලලා කපන්නද පෙති කපන්නද? පල්ලා කපලා. මොකෝ වැඩි නැත්තම්. කො උරේ? අය ගිහිල්ලා ඔය ත්‍රිවිල් එක ආවනේ. ආවද? ආපහු හැරෙන්න නැත්නම් යන මාළු අරන් යනවා. අර අර ටික දැන් ගන්න යන්න ඇති. ආයේ මෙහාවට දෙන්නේ නෑ මාළු. හ්ම්. ඊල් එකක්ද? ඔව්. ඔව්. ආපහු හැරවලා ගියා. ඒක තමයි. අර මගෙන් එක්කෙනෙක් මෙයා වුණා. රංජිගේ මාළු ටික ගන්න. රංජි අර කිව්වා මෙහෙ දාපන් දාපන් කියලා. බෑ බෑ යන්න ඕනේ කිව්වා ගියා යන්න. ලොරිය එහෙට එන්නේ කිව්වා. ගත්තු මං හිටියා ගත්තු ගමන් හරියා කියලා. අනවශ්‍ය දේවල් අයින් කරන්න ඕනේ නේ. රංජි ගියා දෙන්නේ නෑ වුණාට වඩා. නෑ. නෑ නෑ. ඊළඟ අර වලට ගාව කුඩයි නේ. තව ටිකයි තියෙන ඉස්සරහට නේ. මේ පැත්තේ යන රවුම හරි තියෙනවා. මේ ඉස්සර මේ අය මෙහෙ ගෙවල් තිබ්බලු නේ. ඔව් ඉතින් අර. ඔව් බං යට වුණා බං. ඔය පොල් ගස් එහෙම තියෙන බං යට වෙච්ච. ඔව්. ඒක තමයි ඉස්සර මේ එහාට ගණේ වතර පාර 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 ආන් හරි ඒක නෑ මං කිව්වේ ඒක පාරක් මට Google Map එකේ පෙන්නුවා ඔය පාර යට වෙලා. ඔය පාර තමයි Google Map එකේ පෙන්වන්නේ. මට. පස්ත තියෙන්නේ මොනවද? මඩ කාලා තියෙනවා. පොඩ්ඩක් කාලා නේ. ඒයි. යාව්. තව පාරක් එන්නේ ඒක නේ. හ්ම්. ඌට කෑම හෙගියත් කියලා. මට යට ගියත් දැන් බේරෙන්න. දැන් මාළු ඉල්ලලා බෝල එන්නේ. ලොරිය නිකන් යාමට සම වෙන්නේ. ඔය ටික දාගනි මේ දැම්මම. ආයේ මොකද මෙච්චර ලයින් ඕනේ නෑ නේ. මොන හරි නැති එකේ නේද? කෝල් දෙක තුනක් ආවා එනවා උඹ දන්නේ කියලා. උඹට ගන්න බෑනේ. ආ ෆෝන් එක ඔෆ් කරලා තියෙද්දි. ආ එහෙම කෝල් එක ෆේල් වෙනවා ගන්න බෑ. මේ මාමා මේ හොඳ මම අර පැත්ත බලාගෙන යන්න හැදුවේ. මේ මේ ෆෝන් වල ගඳ යන්නේ නැහැ නේ කාලයක් නෑ නේ. කියලා වැඩක් නෑ බං. අපේ උන් අඬනවා. මේකේ මාළු වනම් මනම් දැන් තියෙනවා දැක්කම. මේ ඩිෆෙන්ඩර් එක අලුතෙන් බස්සලා ඉන්නේ මෙයා. අනේ ඔව්. ගෙදර නවත්තලා තියෙන්නේ. මට කිව්වා ඊළඟ පාර මේ දෙන්න කියලා. ගියා නම් හොඳයි අද. මාළුත් නෑ. ඔය චැට් එක කියලා දාමු ටයිම් එක. වැදිලත් නෑ නේද? වැදුනෙත් නෑ ගැටලා. මේ ඉන්නවා. අහගන්න කොහොමද? නෑ, නෑ. මේ මොනේ? මාළු අයින් තමයි ඔව් ඔව්. මෙහෙට විසිකලා දාන්න. පයිප් නැද්ද? නෑ අපරාධේ. මහත්තයා උඩ ගන්න. ගියා එක. ඒක හරි. ඉස්සරහට ගිහලා ගන්න. මර කන්ටෙන්ට් ඈ. ඉස්සරහට. ඒක යවුද කියලා මේ. රිස්ක් එක. 39යි 5යි. කීයද? 39 5යි. HB 9යි 5. මොකද දන්නවද මේ ඈ? ලොරිය ටයර් පුපුරලාද මොකද මේ? ඈ? ආ මේක දෙපැත්තේ කියලා ඉන්නේ. ඔව් බලන්න බලන්න. පෙප්පි කියන්න ඕනේ. තව ටිකක් ඉක්මනට වෙලා යයි. කාමාරක්. දැන් බලලා එන්න කියන්න. පන්දු ආන කොහෙද බං මේ කියලා. එන්නේ සෙල්ෆි එකක් ගමු. ආ හා. බලමුකෝ මොකක් කරන්නේ. බලමුකෝ මේ. ආ හා. කිලෝ දෙකක් දාන්න බැරි වෙයිද? ලොක්ක අඬනවා. මෙහෙම නිකඩ යන්නේ. නිකඩ. ඒකට ඒකට දාන්න පිරෙන්න එක. යාසේ නේ බලන්න. ඌ එනවා. ආයි කෝල් එකක් දෙන්න ඕනේ. අද එනවා. එක් කැත විදියට ගියා. නිර්වින්දනය කරේ නවත් කරේ නෑ. බඩපත් අයින් කරලා දාන්න. ඇවුනද? තව ආවේ නෑ ඒකට. මේක තෙත් පිළි කපන්නේ තව. අනේ ඉතින් වන් ෂොට් ඉතින් ඉවරයි යා. අනේ සමදාන තියෙනවද දන්නේ නෑනේ. සමාදාන වැඩ වැඩ. ඔව් ඔව්. වැඩද? ඔව් ඔව්. නෑ 10ට තමා එන්න කියලා තිබ්බේ 10ට ආවේ නැති කට්ටිය 2000 වැටලා දැන්. ඉතින් 2000 වගේ වන්නේ.. ආයේ අද ගියේ නැති කට්ටියට ආයේ 11 වෙනිදා. අපි රස්සාව යන දවසක සමදාන දාන්න එපා කියනවනේ ඒක. මේ දවස්වල එන්නේ කීයටද යන්නේ කීයටද හොයන්න බෑ. උන් ගියා. මේ බොර වතුර එනවද කියන්නේ? නෑ තව. මේ නෑ බොර නෑ. බොර අහල එනවා. දෙදුරු ඒ නම් එනවා. යටි යන. උපරිම මට්ටම නෑ අඩුයි. ඒ කියන්නේ ගැටි මුතු වතුර එනවද? තමයි ගැටි මට්ටම වගේ තමයි ඒ මට්ටම. ගැටි මට්ටම නෙවෙයි. නෙමෙයි දැන් සාමාන්‍ය වතුර උඩ ලෙවල් වුණාට පස්සේ වතුර මොකද පෙති කපන්නේ? අලියක් ඇල්ලුවා කියන්නේ මේක. ඔය තියෙන්නේ. ඔය ගාන මගේ වැඩේ හරිනේද? අද එන්නේ නැත්නම් අද අර පොඩි කේස් එකක් තමයි. මොකද කේස් එක? කවුද? කවුද? වෙලා තව කන්ටෙන්ට් එකක් ගහගන්න. ඒ ඒත් බලපුවා ඒ පොත්පත් මං දැන් යන ගමන් අර පැත්තෙන් යන්නේ පාදනී පැත්තෙන්. යන්න යන්න. ඔය කැපෙනවද? ඔක්කොම ගමන් ඉන්න දැන් දාන්න ටිකක් අයින් කරපුවම හරි කියනවා. මේ මේකේ මේ මේ ටිකේ මේ ටිකේ විතරයි. අර හතපතම වැපල් ලැබෙන ජලාශයට මල්ලා ගහනවා. ජලාශයට මල්ලා සම්පූර්ණ වැඩ කරලා ඊට පස්සේ මොන වැඩි ආන්දරේ ඔක්කොම එක කෙනෙක් ජනකට මේ දවස්වල මාළු නෑ බං. දෙක කාලා. ජනකయ్యට තීන්දුව තියෙනවා නේද? ඔව්. මිනිහා බීපුවාම එහෙම ස්පීඩ් වැඩි බං. ඩබල් ස්පීඩ් කපනවා. ඒකට බය නෑ. මං එදා යන ගමන් අර මේ එහායින් මොකද්ද මං පොරකින් ඇහුවා බෑ කියලා කිව්වා. කවුද? වීඩියෝ කරන්නේ? ආ මාගාලේද කොහෙද කියලා කිව්ව නේ උඹ. මාගාලේ නෙමෙයි. මෙහා අර හන්දියක් තියෙන මොකද්ද එතන. කෝප්ප කොට තියාගෙන. අවුලගම. අවුලගම. අන්න හරි. එතන මේ අයියා කෙනෙක් ඉන්නවා. වැඩි වයසක් නෑ. අර උගන්නේ නැද්ද? දීවනේ කොහාටද? මොකක් හරි වෙන්නද? මේ පාර කහ කරලා ළඟ පාර ඉදුවා ගන්න. නානෝ දැක්කම නානෝ මං යන්න දැන්. නාන්න කිව්වත් දැල්ල. මං යන්න. හරි මං හරි. අද බිල් ගෙනාවේ නෑ. ආ එකක් ගෙනාව නේ. ගෙනාවනේ. මේ ඕකෙන් දාගෙන කොහොමද මේ අරකට දාගන්නේ ෆෝන් එකට එඩිට් කරන්න හරි ඒක තියෙනවනේ. මැෂින් එකෙන් දාන්න. ආ ඔව් මැෂින් එක එඩිට් කරන්න. ඇයි චිප් එකක් නැද්ද ඔහේ? චිප් එක ගලවලා ගහන්න. නෑ මේ ආ මැෂින් එකට බං මේ කෙලින්ම USB කේබලෙන් ගහනවා. හරිද? කොපිය දානවා. මේක HEVC කියලා ෆෝමැට් එක හැදෙන්නේ වම්බු වෙන GB ගානක් බං. ආදි. ඔව්. ෆෝන් එකෙන් ගහන්න පටන් ගත්ත එක. ආ නම්බරේ මතක නෑනේ. ආ එතකොට නම්බරේ බලාගන්න මොකද්ද ගහන්නේ? මේක මරු බං මේ කවර් කරන සීන 132 නේ කොටුව 132 ලොක් කොටුව. කරන්න එහෙම මරු නේ. ඈ? ඔව්. අර සේල එහෙම දාන්නේ. මම අර ෆෝන් එකේම නම්බර් දෙකම මතක නෑ. පාවිච්චියක් නෑ ටෙඩි. මේක මොකද්ද කරන්න ඕනේ කිව්වේ? බඳින්න නෙවෙයි වෙලා. බඩපල්ලා ආ මේ මට ඔක්කොම වැඩි අමාරු අප්ලෝඩ් කරන්න. වෙන මේක නම් දෙන්න ඌ මා 12ක් නේ. ඌ මචං අප්ලෝඩ් කරනවා. මම සල්ලි දාන්න නම්බරේ ආ දැන් මූ ඉතින් මෙච්චර කට්ටක් කාගෙන මෙච්චර කරනවා කියන්නේ ඉතින් නෙමෙයි. දැන් මෙහෙම නෑ සල්ලි. මම එහෙම නතර කරනවා. අඩෝ අර පැය දෙක වීඩියෝ එක අපුව කරන දවසක් ගියා. පලනවද නෑනේ? පොත් එහෙම කපලා මෙහෙම මෙතන බඩ ඇයි අයින් කරලා වඩ කපන්න ඕනේ නැත්තේ? බඩ පල්ල අයින් කරලා විසික් කරන්න කියන්නේ. ඔව්. ආදි. ඔව්. ඒකේ කෑල්ලක් කපන්න බෑ. හ්ම්. පෙන්ද පැත්ත. ආ එකෙක් ගෙනියනවා. ඔහොම? කොහොමද? ආන් හරි. දැන් මොකද කරන්න ඕනේ මේක? දැන් ඔහොම තියන්න. හරි. තියලා. මේක විසික් කරේ. විසි කරනවද? බඩ පොත්ත විසික් බඩ. දෙල්නේ. ඔව් ඉතින් ඒ හරි ගත්තත් වැඩක් නෑ තමා. දැන් ඌ කබරේම කනවද නේ අයියේ? හ්ම්? කබරේම කනවද නේ? ඔව්. දැන් ඔළුව එහෙම. කබරේ තලගොයි ඔක්කොම කනවා. ඔහොම දැන් ටික අරන් ගිහලා ගහන්න තියෙන ගහලා රොට්ටු පිටින් ගහලා දාන්න තියෙන. දුන්න මොලක් කියලා නේ. අර දැල් ටික අරන් ගිහලා ගහලා. ඉතිරිම ගහලා දාන්න දැල් ටික. මේ අප්ලෝඩ් කරන මොකද තියෙන හොයන්න නම. ඒක තමයි බං එපා වෙලා තියෙන්නේ බං. ඊයේ සුදා ගියා ගැහුවා. අබ වුණා ගලවලා ආවා. මොබිටෙල් එකට කතා කරා ඩයලොග් එකක් කතා කරා හරියන්නේ නෑ බං. මේ රෙද්ද? මේ හරි මේ හරි ෆයිබර් මචං අර උල්වල පොලෙන් මෙහාට බොක්ස් එක දීලා නෑ. වටේ වරල් කපන්න නෑ. මේ මෙහෙම මෙහෙම ඒ කියන්නේ වරල් කපන්න නැතුව. කොල්ලේ දැන් ෆයිබර් තියෙන එකෙක් සෙට් කරගෙන උඹට අප්ලෝඩ් කරන්න ගියත් පාඩු නෑ බං කිලෝමීටර් 20ක් විතර. ඔව් නේ. ඔව් බං ඒ මේ මං පොඩ්ඩක් බලන්නද? බලන්න පොඩ්ඩක්. මං පොඩ්ඩක් බලන්න. ගැරන්ටි එකේ කෑල්ල පිටින්මද වේලන්නේ මොකද? අර නිකවරේට දාන්න මතකද? ආ ඔව්. ඌ ඔය නිකවරේට වැද්දින්නේ මේ උගේ ෆයිබර් දැන් නැති නම් උඹට සෙට් කරන්න ඕනේ. අර කොල්ලා. අලුත් කොටෙන් ඔළුවේ නෑ මට කමක් නෑ නේ. ඌත් ඔය ජොබ් චැනල් එක කර කර හිටියා බං මේ කරන්නේ නෑ නේ. ඒ කියන්නේ හොඳට ලුණු වල ඉර කරනවා. ඌ බං ඕනේ නෑ මචං. ඒ කියලා. රෙවෙනියු එක ගත්තට වැඩක් නෑ. ඒ කියන්නේ බං පට්ට කට්ටක් කනවනේ බං. මම සබන් කැට එදා ඉඳලා බෑග් එකේ තිබ්බේ. අයින් කරලා මං උඹට බං අපේ එක ඒ උඹ එඩිට් කරන්නේ ෆෝන් එකෙන්ද බං? නේ කරන්න. කැප් කට් එකෙන් කරන්න. කැප් කට් එකෙන් නේ. මේ බෝඩ මං කියවා තියෙනවනේ බං. මං ඒක අප්ඩේට් කරලා නෑ බං. අන්තික යන්නේ. බැක්ග්‍රවුන්ඩ් මේ ඇප් රිෆ්‍රෙෂ් ඔෆ් කරලා දෙන්නේ. ආහා. ඒතර අවුලක් නෑ නේ. අවුලක් නෑ. දැන් මේ මොකද කිව්වේ? ඔක්කොම මොට මාකේ වදිනවා මට වදින්නේ නෑ බං. මම දන්නේ නෑ බං කැප් කට් එඩිට් කරන්න දන්නේ නෑ. ඒක ලේසි බං ඒ. ඈ? එහෙම? ඔව් කලර් ග්‍රේඩ් එහෙම කරන්නත් ලේසි. මං වීඩියෝ අවුලක් නෑ නේ එච්චර. නෑ. මගේ යකෝ මම හිතුවා මේ ප්‍රීමියර් ප්‍රෝ නෑ බං. හොඳටම හොඳයි. ඔක්කොම සියල්ල කරන්න ෆෝන් එකේ අප්ලෝඩ් හොඳට මස් කන්න කිව්වා. ෆෝන් එකේ කියන දන්නේ නෑ බං ඇත්තටම. නෙවෙයි තෙල්. මට ඒ කියන්නේ දැන් මට ඒකට හුරු වුණේ බං අර මේ ලැප් එක හිර වෙන හින්දා බං. ලැප් එකෙන් එඩිට් කරන්න බෑ. දාපු ගමන් මේ MOV file එක බග් ගාලා හිර වෙනවා බං. හිර වෙනවා. ආයේ මොකක් කරන්න බෑ. මාව ගියාද? ආ මේ උඹ මේ ෆෝන් එකේ iPhone එක වෙනස් කරපන් MOV format එක අයින් කරපන්. ආ මේ නීමා ආ අයින් කරන්න. MP4 වලටද? ඔව්. ඒත් බං බැරි බං ඔය මේ එඩිට් කරන්න. ඒක බං හිර වෙනවා බං. මම iPhone එකේ ෆෝමැට් එක වෙනස් කරලා තමයි බං මේ මැෂින් එකට දාන්නේ උඹ කියන්නේ මගේ. මේ YouTube වලින් දාන්න. ලැප් එකට දාන්න. ලැප් එකට දාන්න. කේබල් එක දාන්න. දෙන්න දාන මගුලෙන් ගන්න රුපියල් සොෆ්ට්වෙයාර් එකෙන් දාන්න නැද්ද? නෑ නෑ. කෙලින්ම ඩිරෙක්ට් කේබල් එක දාන්න. එතකොට ෆයිල් එක හොයන්න කොහොමද බං? මේ වැවට පොඩි අයිටම් එකක් එයි කියලා මං මාත් 3U tool එකෙන් ගන්න. 3U2 වලින් ලේසිනේ බං ටක් ගාලා ෆයිල් එක හොයාගත්තා ඒක. අරකේ හොයන්න බෑනේ බං. නෑ පෙන්වන ලිස්ට් එක පෙන්වනවා. කේබල් එක ගාව දාගන්න. ෆෝල්ඩර් වල පෙන්නන්නේ ඒක. ඒකේ ෆෝල්ඩර් වල පෙන්නන්නේ. නෑ ෆෝල්ඩර් ඇතුලේ ගන්න ඕන. ඒ ෆෝල්ඩර් එක හොයන්න කොහොමද? හොයන්න පුළුවන්. ඉතින් අර ගහන සෙට් එක කෙලින්ම කොපි කරලා පේස්ට් කරා. මට අරක ලේසි බං 3U2 එකේ. කපන්න කපන්න මේ අපේ Apple ID කරන්නේ ලොග් වෙන්නේ. ඒ කියන්නේ ෆෝන් එකේ පළවෙනි පාර මේ කේබල් එකෙන් ලොග් වෙන්න ඕනේ. ලොග් වෙන්න ඔව්. ලොග් වුණාන් පස්සේ ෆෝන් එකේ ඔක්කොම ඩීටේල්ස් පෙන්වනවා ඒකේ. ජේල් බ්‍රේක් කරලා තියෙනවා ඒකත් පෙන්වනවා ඔක්කොම. බැටරි හෙල්ත් ඔක්කොම පෙන්වනවා. ඊට පස්සේ ඒකේ බං අපේ මේ තියෙන මේවා ටික පෙන්වනවා බං. මේකෙන් කෑල්ලක් ඇප්ස් කපන්න. ටික එතකොට මේ ෆොටෝස් වීඩියෝස් ඔක්කොම පෙන්වනවා. ආයි කේබල් එක ගන්න ඕනේ නෑ. ආයෙ මොකුත් නෑ බං. ආයෙ මොකුත් ඕනේ නෑ නේ. අරගෙන ගියා කෙලින්ම මේකට ඉම්පෝට් කරන්න තියෙන්නේ. ඒක බං ඩේටා කැපෙනවා සීන් එකේ. නෑ නෑ. එනම ලේසි බං ඒක. පොඩ්ඩක් බලන්න. මට කියලා දෙන්න. මේක ලේසි මචං. මේ ඒතර බං මේ මැෂින් එකෙන් ආයේ ෆෝන් එකට දාන්න පුළුවන් බං. ඒක පොඩ්ඩක් අමාරුයි හැබැයි. දාන්න පුළුවන්. ඒකත් අර වගේ වෙලාවක් තමයි යන්නේ. ඒක දෙකම තියෙනවා දෙපැත්තේ මේ ඉම්පෝට් එක්ස්පෝට් කියලා. ඔව්. ඔව් ඉතින් අවුරුද්දක් යනවා. අවුරුද්දක් යන්න යන්න. නෑ තව. ලබන මාසේ නෙමෙයි ඊළඟ මාසේ එනවා අවුරුද්දක්. අපි යන්නේ රෑ 10 පහු වෙන මේකේ වැඩේ. ඒකනේ ඒක කමක් නෑ. ඒ දා ගියා අපේ අම්මෝ. ඒ. Facebook දාන්න බලන්න. YouTube. YouTube. ආයේ දැන් මාව දාලා දීලා අරුන් අහනවා මගෙන්. මුස්සන් කියලා. උන් අහනවා මං මං දන්නේ නෑ. ඔය ෆොටෝ එකක් තිබ්බනේ. මං ඊයේ බැලුවා. අද මාමා නාන එක දාමුද එහෙනම්? කන්නඩි. කන්නඩි. මේක හොඳට මං. හොඳ නෑ. මේ හරි දාලා දැන් බැලුම් ගහන්න ඉතින් ඕනේ නෑ නේ. පොල් ගහන්න නියමයි පොහොර. අපි දන්නේ නැහැ හාදි තමයි හොඳට මාළු කප කප හිටියේ. ඔව් අනික දැන් සාක්ෂි තියෙනවා වීඩියෝ කරලා. අනික දැන් හාදි තව මහ කාලයක් ඉන්න මේක නෑ. නෑ ඊට පස්සේ බඩේ ඕන් වෙච්චම ඇමරිකාවෙන් ගෙනෙනවා. ඔව්. ඊට පස්සේ බඩේ තම්බියට එන්න දෙන්නේ නෑ නේ හරි. හාදි ඔය අරන් ගියා කොරාපට ඕනේ කියලා. නෑ හරි. ඈ? තම්බියට මෙහා එන්න දෙන්නේ නෑ කියලා. ඔව්. ඔයා ගියේ නැද්ද අර පැත්තේ? කොහෙද? නෑ. දැන් ඔයත් නවත්තලා දැන් ඔයා කියපු අදහසට මං දැන් try කරන්න දැන් ඔයාගේ කීමනත් හරියන්න ඕන කියලා උපරිම try කරන්නේ. මොකද්ද? රෝද හතරට. මේ අවුරුද්දේවත්. රෝද හතරක් බස්සන්නද? ඔව් රෝද තුනක් තිබ්බා. ආ. මේක දුන්නා රෝද හතරක් ගන්න. අන්තිමට ගන්න පුළුවන් වුණේ රෝද දෙකක්. ඔව් දැන් කඩුලා ඈ. ඊකපර විතර කියන්නේ විතර. ඔව් තනි රෝදේ යන්න වෙද්දලා ඈ. ඉන්නකම් වෙන්න දෙන්න. ඒක තමයි දැන්. අංගල හරි මාළුවා දෙන්න. කවරක් නැද්ද මේ ටික දාලා දෙන්න? ආ මයික් ඇති. ඉවර..